සුබම සුබ දවසක් හැමෝටම මගේ YouTube channel එකට ඕගොල්ලෝ ආදරයෙන් පිළිගන්නවා. මාව subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔන්න අපි අද ඕගොල්ලන්ට හදන්න යන්නේ රසම රස සව් පානයක්. මේ සව් පානය ඇඟට ගොඩාක්ම ගුණදායී. ඒ වගේම ඇඟ සිසිල් කරනවා. ප්‍රෙෂර්, කොලෙස්ටරෝල් තියෙන අයට මේ සව් පානය ගොඩාක් හොඳයි. ඔයාලට මේ සව්හාල් ඕනම වෙනසකින් ලබා ගන්න පුළුවන්. ඒක නිසා අපිට මේ සව්හාල් කැඳ එක මනින්ම පහසෙන් හදා ගන්න පුළුවන්. ඔන්න එහෙනම් අපි බලමු අපේ මේ සව් පානය හදා ගන්න ඕන දේවල් මොනවද කියලා. මම මේ විදියට සව් ටිකක් වෙළඳසැලෙන් අරගෙන මේ විදියට සෝදලා වේලා ගත්තා. ඒ වගේම මම මේ සඳහා එකතු කරනවා රට ඕගොල්ලන්ට රට ඉඳි නැත්තම් මුද්දරස් බලන් උනත් එකතු කරන්න පුළුවන්. අපි මේ රට ඉඳි හරි මුද්දරස් බලන් හරි එකතු කරාට පස්සේ මේ අපේ සව් පානයේ ගුණවත් භාවය ගොඩාක් වැඩි. ඒ වගේම රසවත් භාවයත් වැඩි. ඒක නිසා මම අපේ පානය හදන්න රට ඉඳි එකතු කරනවා. ඕගොල්ලන්ට රට ඉඳි නැත්තම් මුද්දරස් බලන් එකතු කරන්න. දෙකම නැති වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මම මිටි පොල් කිරි අඩු කෝප්ප එකක් මේ විදිහට ගත්තා. ඒ වගේම වතුර අඩු කෝප්ප එකක්, සීනි, ලුණු. මේ ද්‍රව්‍ය ටික තමයි අපේ මේ රසම රස සව් කිරි පානය හදන්න ඕන වෙන්නේ. ඔන්න අපි අපේ රසම රස සව් කැඳ පානය හදන්න යන්නේ. ඕගොල්ලෝ මේ විදිහට හට්ටියක් ලිපට තියාගෙන මුලින්ම අපි මේ විදියට වතුර අඬු කෝප්පය එකතු කරමු. ඊට පස්සේ වතුර රත් වෙන්න මේ විදියට ලිප දාලා අපි වතුර නටනකම් විනාඩි 2ක් පමණ මේ විදියට වසා තබමු. ඔන්න විනාඩි 2ක් පමණ ගත වුණා. අපේ වතුර එක දැන් උතුරනවා. මේ වෙලාවේ අපේ සව් ටික මේ විදියට එකතු කරගමු. එකතු කරලා සව් ටික වතුරෙන් තැම්බෙන්න මේ විදියට විනාඩියක් පමණ අපි වසා තබමු. ඔන්න විනාඩියක් පමණ ගත වුණා. දැන් සව් ටික තැම්බෙනවා. අපි දැන් මෙයට ඒ පොල් කිරි අඬු කෝප්පේ මේ විදියට එකතු කරමු. ලුණු සල්පයක් එකතු කරමු. ඒ වගේම සීනි මේස හැන්දක් පමණ එකතු කරමු. දැන් අපි මේ විදියට රටේ ඉඳි කෑලි ටික මේ විදියට එකතු කරමු. ඔක්කොම එකපාරට යොදන්න එපා. මොකද එකට ඇලෙන්න බලනවා. ඔන්න අපේ දැන් සව් කැඳ එක හොඳට තැම්බිලා තින්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති. හොඳට බුබුලු දානවා. හොඳ ලස්සන පාටක් තියෙනවා. අපි එහෙනම් දැන් ලිප ඕප් කරගමු. ඔන්න අපි අද රසම රස සව් කැඳ පානය හදලා ඉවරයි.
හරිම ගුණයි. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි ලස්සන පාට තියෙනවා. එහෙනම් ඔයගොල්ලොත් හදන්න. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා ඔයාලා මේ සව් කන්ද පානය ගැන මට කමෙන්ට් කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එක ටච් කරලා මාත් එක්ක ටිකටම එකතු වෙලා ඉන්න. ඒ වගේම අපි තවත් රසවත් කෑමක් එක්ක වීඩියෝ එකකින් ඉක්මනින්ම නැවත හමු වෙමු.